Hello, so how are you? ඉතින් ඔයා අදත් මේ Royas English Academy කියන මගේ YouTube channel එකේ අලුත් ඉංග්‍රීසි පාඩමක් ඉගෙන ගන්න යන්නේ. මේ පාඩමත් ඔයාලට මම කලින් ඉගෙනලා තියෙන පාඩම් වගේම හරිම සරලව ලේසියෙන් පියවරෙන් පියවර මම ඔයාලට පැහැදිලි කරලා දෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මුල ඉඳලා වීඩියෝ එක skip කරන්නේ නැතුව හොඳින් අවබෝධයෙන් මාත් එක්ක පුහුණු වෙන්න තමයි. මේ ප්‍රේස් එකත් අපි නිතර කතා කරලා ඔයාලට සිංහල අදහස් පිළිබඳව යම් දැනුමක් ඇති. ඉතින් මේක අපි ඉංග්‍රීසියෙන් භාවිතා කරන්න තමයි අද ඉගෙන ගන්න යන්නේ. ඉතින් මෙතනදී ඔයා ඉගෙන ගන්න ප්‍රේස් එක තමයි වෙච්ච කරදර මදිවට. වෙච්ච කරදර මදිවට කියන අදහස දෙන ප්‍රේස් එක තමයි to add insult to injury. To add insult to injury. වෙච්ච කරදර මදිවට එහෙම නැත්නම් මේකට මේ ගහින් වැටුණු මිනිහට ගොනා යනවා වගේ කියලාත් කියනවා. එහෙම අදහසක් ගන්නත් පුළුවන්. වෙච්ච කරදර මදිවට. දැන් අපි හිතමුකෝ කෙනෙක් සෑහෙන කරදර වලට ජීවිතේ මුහුණ දෙනවා. එයාගේ දරුවෝ පෝෂණය කරන්න, එදිනෙදා ගෙදර දොරේ අනිත් වියදම් පිළිබඳව යම් මුදල් කාරණා සෙවීමේදී ඒ හැම තැනකදීම එයා ගොඩක් මහන්සි වෙනවා. ඉතින් එයාට හිටියා ටිකක් සාමාන්‍යයෙන් අවුරුදු 20ක 25ක විතර දුවක්. ඉතින් එයාට මේ කරදර ගොඩක් ගොඩ ගහලා තියෙන වෙලාවේ එයාගේ දුව ඊරෑ පැනලා ගිහිල්ලා. ඉතින් මේ මිනිස්සයා හරි දුකෙන් ඉන්නවා. දුවගේ විවාහයටත් හැමදේම එයා ලෑස්ති කරලා තිබුණේ. ඉතින් මිනිස්සු කියනවා වෙච්ච කරදර මදිවට එයාගේ දුව ඊරෑ පැනලා ගියා. ඒ වගේ දේවල් අපිට සමාජයෙන් අහන්න දකින්න ලැබෙනවා. එහෙනම් වෙච්ච කරදර මදිවට to add insult to injury කියලා කියන්නේ. ඔහුගේ දුව his daughter eloped last night. elope කියන්නේ පැනලා යනවට ඒක jump and go කියලා එහෙම කියන්නේ නෑ. ලංකාවේ අය පනිනවට jump කියනවා, යනවට go. ඒක පැනලා යනවා නම් jump and go නෙමෙයි. ඒකට කියනවා elope කියලා වචනයක්. E L O P E. ඒකට D අකුරක් එකතු වෙනවා පැනලා ගියා කියන අදහස ගන්න. එතකොට eloped. To add insult to injury, his daughter eloped last night. එහෙනම් අපි මේ to add insult to injury කියන phrase එක සම්බන්ධයෙන් තවත් උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. ඊට කලින් ඔයා තාමත් Royas English Academy කියන මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම පහළ තියෙන subscribe button එක press කරලා මේ channel එක subscribe කරන්න, like කරන්න, ඔයාගේ අදහස comment කරන්න, තව කෙනෙකුට මේ දේවල් ඉගෙන ගන්න මේ වීඩියෝ එක share කරන්න. right. අපි එහෙනම් තව උදාහරණ ටිකක් සාකච්ඡා කරලා බලමු. දැන් අපි හිතමු කෙනෙක් අර වගේම ආයෙත් කරදර වලට මුහුණ දෙනවා. ඒ කරදර වලට මුහුණ දෙන අතරෙම එයාට සිද්ධ වෙනවා එයාගේ රස්සාවෙන් ඉල්ලාස් වෙන්න. එතකොට එයා කියනවා වෙච්ච කරදර මදිවට මට සිද්ධ වුණා මගේ රස්සාවෙන් ඉල්ලාස් වෙන්න. ඒතර මට සිද්ධ වුණා මගේ රස්සාවෙන් ඉල්ලාස් වෙන්න නම් I had to resign from my job. I had to resign from my job. එතකොට වෙච්ච කරදර මදිවට to add insult to injury. To add insult to injury, I had to resign from my job. To add insult to injury, I had to resign from my job. To add insult to injury, I had to resign from my job. Now, matakada, to add insult to injury, I had to resign from my job. වෙච්ච කරදර මදිවට අමල්ට සිද්ධ වුණා ලංකාව දාලා යන්න. අමල්ට ගොඩාක් කරදර වුණා. ඒ කරදර මැද එයා හැමදේම ඉවසගෙන හිටියා. ඒත් අවසානයේදී එයාට සිද්ධ වුණා ලංකාව දාලා යන්න. එතකොට ඔයාලට කියන්න පුළුවන් වෙච්ච කරදර මදිවට to add insult to injury, Amal had to leave Sri Lanka. To add insult to injury,
Amal had to leave Sri Lanka. වෙච්ච කරදර මදිවට අමල්ට සිද්ධ වුණා ලංකාව දාලා යන්න. වෙච්ච කරදර මදිවට අමල් අනතුරකට මුහුණ දුන්නා. ඉතින් අමල්ට සෑහෙන කරදර වෙලා තිබුණේ. සමහරට ගෙදර මිනිස්සු අසනීපෙන් හිටියා. යාගේ අඩියෙන් ලැබෙන සැලරි එක යාට මදි වුණා ජීවත් වෙන්න. ඔය කරදර ASCII අමල් අනතුරකටත් මුහුණ දුන්නා. To add insult to injury, Amal faced an accident. To add insult to injury, Amal faced an accident. මෙතෙන්ද කියන්න පුළුවන් මේ අදහසට සමාන තව අදහසක්. To add insult to injury වෙච්ච කරදර මදිවට okay වෙච්ච කරදර මදිවට අමල් අනතුරකට මුහුණ දුන්නා කියන අදහස ගන්න ඊළඟ එක තමයි to add insult to injury, Amal met with an accident. To add insult to injury, Amal met with an accident. වෙච්ච කරදර මදිවට අමල් අනතුරකට මුහුණ දුන්නා. ඒකම ඊළඟ එක තමයි to add insult to injury, Amal faced an accident. To add insult to injury, Amal faced an accident. එහෙම නැත්නම් to add insult to injury, Amal met with an accident. වෙච්ච කරදර මදිවට මගේ හොඳම යාළුවා මැරුණා. ඉතින් ඒ වගේ වැඩවලටත් ඊට පස්සේ මට සහභාගී වෙන්න සිද්ධ වුණා. යාළුවා මැරුණා කියන්නේ ඇත්තටම මට ලොකු ප්‍රශ්නයක්, ලොකු ගැටලුවක් එතන මාත් එක්ක පොඩි කාලේ ඉඳලා හිටපු යාළුවා. ඉතින් හරි දුකයි හිතට. ඉතින් කෙනෙකුට ඒ වගේ දේවල් වලට ජීවිතේ මුහුණ දෙන්න වෙයි. To add insult to injury, my best friend died. To add insult to injury, my best friend died. වගේ හොඳම යාළුවාට මොනවා හරි කරදරයක් වෙලා යා මැරුණා. දැන් වා කියනවා වෙච්ච කරදර මදිවට මට සිද්ධ වෙයි මගේ ගෙදර උකස් කරන්න. වෙච්ච කරදර මදිවට මට සිද්ධ වෙයි. එතකොට මට සිද්ධ වෙයි කියන අදහස දෙන්නේ I will have to කියන වචන තුනේ. I will have to කියන වචන වලින්. එතකොට will have to කියන වචන තුනෙන් තමයි සිද්ධ වෙයි කියන අදහස දෙන්නේ. එතකොට මට සිද්ධ වෙයි නම් I will have to වෙනවා. එතකොට to add insult to injury, I will have to sell. නැත්නම් උකස් කරනවාට අපි කියනවා mortgage. අපි උකස් කරනවා අදහස ගමු. To add insult to injury, I will have to mortgage my house. එම උකස් කරන්නේ නැතුව විකුණලාම දානවා නම් ඔයාට කියන්න පුළුවන් to add insult to injury, I will have to sell my house. To add insult to injury, I will have to sell my house. Then you can say වෙච්ච කරදර මදිවට වෙච්ච කරදර මදිවට ඔවුන් මට අපහාස කරා. වෙච්ච කරදර මදිවට යාලා මට අපහාසත් කරා. මම ගොඩක් කරදර වලට මුහුණ දීලා හිටියේ. එතකොට ඔයාට කියන්න පුළුවන් to add insult to injury, they insulted me. To add insult to injury, they insulted me. වෙච්ච කරදර මදිවට එයාලා මට අපහාස කරා. වෙච්ච කරදර මදිවට කවුදෝ මගේ පර්ස් එක හොරගම් කරා. වෙච්ච කරදර මදිවට කවුදෝ මගේ පර්ස් එක හොරගම් කරා. ඔය කවුදෝ නැත්නම් කවුරු හරි කියන අදහස දෙන්නේ someone කියන කොටසෙන්. someone. එතකොට වෙච්ච කරදර මදිවට නැත්නම් ගහෙන් වැටිච්ච මිනිහට ගොනා යනවා වගේ. To add insult to injury, someone stole my purse. To add insult to injury, someone stole my purse. To add insult to injury, someone stole my purse. වෙච්ච කරදර මදිවට කවුරු හරි මගේ පර්ස් එක හොරගම් කරා. හරි right. ඔය විදිහට මේ to add insult to injury වෙච්ච කරදර මදිවට එහෙම නැත්නම් ගහෙන් වැටිච්ච මිනිහට ගොනා යනවා වගේ යන අදහස එන විදිහට අපිට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් ඉංග්‍රීසි වලින් to add insult to injury කියන phrase එක දාලා. මෙතනදී අපිට වර්තමානය පිළිබඳව වගේම අතීතය පිළිබඳව අනාගතය පිළිබඳව අපිට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් මේ වෙච්ච කරදර මදිවට එයාගේ ෆැමිලි එකේ කට්ටිය එයාට කරදර කරනවා. ඉතින් කරදර වලටත් මෙයා මුහුණ දීලා හිටියේ. සෑහෙන ප්‍රශ්න වලට. ඒ ASCII ගෙදර යත් එයාට කරදර කරනවා. ඉතින් හරි අවුලක් එතකොට. To add insult to injury, his family members
trouble him, to add insult to injury, his family members trouble him, which කරදර මදිවට ඔහුගේ පවුලය ඔහුට කරදර කරනවා. right. ඉතින් මම හිතනවා මේ ප්‍රේස් එක ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. මේ අදහස් දෙන ප්‍රේසස් මම කලිනුත් කරලා ඇති. ඒකට මේ වීඩියෝස් වලටත් ඔයා යන්න ගොඩක් කාලයකට කලින් අවුරුදු 2-3කට කලින් මම මේ සම්බන්ධ ප්‍රේසස් උගන්වලා ඇති. ඒත් සමහරට දැන් අලුතෙන් YouTube channel එකට සම්බන්ධ වෙච්ච අයට මේ පිළිබඳව ලොකු අදහසක් නැතුව ඇති. ඒ නිසායි මම මේ වෙනත් විදිහේ උදාහරණ අරගෙන මේ දේවල් නැවත නැවත ඔයාලට පැහැදිලි කරලා දෙන්නේ. right. ඉතින් ප්‍රේසස්ම නෙමෙයි, ප්‍රේසස්ම විතරක් නෙමෙයි, තව වෙනස් විදිහේ පාඩනුත් මම මේ YouTube channel එකට දාලා තියෙනවා. ඒ හැමදේම නරඹලා හොඳින් පුහුණු වීම කරන්න. right. So let's meet with another useful video like this. Goodbye. Take care.